තරුණයා.com වෙබ් අඩවියට පිවිසෙන ඔබ සැමටම යහපතක්ම වේවා. 2013 වූ නොවැම්බර් 25 වන සෞදා දින සිට 2013 වූ දෙසැම්බර් මස දෙවන සෞදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල මෙසේ සඳහන් කරමු. මකර ලග්නයෙන් උපන් ඔබේ සියලුම ලැබීම් පෙන්වන 11 වැන්නේ රවි ග්‍රහයා කෝටියක් දෝෂ භංග කරන ප්‍රබලම ග්‍රහ යෙදුමක් ගෙන දෙමින් ඉතා බලගතුව ඉන්නවා. මේ අනුව මේ සතියේ හැම කටයුත්තකින්ම ඔබට ජයග්‍රහණ හිමි වෙනවා. ඔබේ ආර්ථික බලාපොරොත්තු ඉෂ්ට වෙනවා. දේශපාලනඥයන්ගෙන් ඔබ යම්කිසි උදව්වක් බලාපොරොත්තු වුණා නම් මේ සතියේ ඔබට ඒ උදව් ලැබෙනවා. නමුත් ඔබට විවාහ පැත්තෙන් අසුබයි. ඔබ ඒ ගැන සැලකිලිමත් වන්න. එසේම හදවත් සහ හදවත් ආශ්‍රිත අසනීප වලින් පෙළෙන මකර ලග්න හිමියන්ද බොහෝ සෙයින් සැලකිලිමත් වන්න. ඔබ නොදැනුවත්ව ඔබගේ අසනීප තත්ත්වයන් වැඩි වීමට ඉඩකඩ තිබෙනවා. ඔබට වඩාත් සුබදායක දිනය වන්නේ සෙනසුරාදා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ ඉරිදා දිනය. ඔබට මේ සතියේ සුබදායක අංකය වන්නේ අංක 3.